නම්වෙනි ගානට සොරි නම්වෙනි ගානට යමු එක බලය ගාන මේ බලය ගානේ මෙන්න මෙහිමයි තියෙන්නේ ඒ කොටස ගැන මුලින්ම කතා කරලිමු විශාලත්වයේ නිව්ටන් 2 4 6 2p 2q 18 යන බල සදාශයක පිළිවෙල මෙන්න මේව ක්‍රියා කරයි පද්ධතිය සමතුලිතණං මෙන්න මේව කතා කරනවා ඉතින් අපි ෂඩාශ්‍රයක් ඇඳලා ඔය බල ටික ලකුණු කරමු එතකොට ෂඩාශ්‍රයක් තියෙනවා මම මෙන්න මේ ෂඩාශ්‍ර මේ විදියට අඳිනවා මෙන්න සවිදි ෂඩාශ්‍රයක් වෙන විදියට AB CD EF එතකොට ඒකේ බල දාලා තියෙනවා AB බලයක් තියෙනවා BC බලයක් තියෙනවා CD බලයක් තියෙනවා ED බලයක් තියෙනවා EF බලයක් තියෙනවා AF බලයක් ඒකේ විශාලත්ව 2 4 6 2p 2q 18ක් කියලා AB බලය 2යි BC බලය 4යි CD බලය 6යි ED කියන්නේ 2p EF කියන්නේ 2q AF කියන්නේ 18යි පළවෙනි කොටස කියනවා බලපද්ධතිය සමතුලිතතාවය නැත්නම් PQ වල අගය සොයන්න කියලා බලපද්ධතිය සමතුලිත නම් PQ වල අගය සොයන්න කියලා තියෙනවා ඊට පස්සේ කියනවා දැන් ED EF AF ඔස්සේ ක්‍රියා කරන බල දැන් කියන්නේ එතකොට එම PQ වල අගයන් සහිතව එතකොට දැන් කියලා මෙතන කතා කරන්නේ අලුතෙන් ඒ කියන්නේ කලින් බලපද්ධතියටම තමයි දැන් කියලා කියන්නේ අර අතන ඉඳන් පටන් ගන්නවා කියන එක. ඒ කියන්නේ බලපද්ධතිය සමතුලිතයි කියන PQ වල අගයන්ටම තමයි. එහෙම නැත්නම් ඒකේ ඉතිරි කොටසක් විදියට වෙන කොටසක් විදියට නෙමෙයි අහන්නේ. දැන් කියලා පටන් ගන්නවනේ 1 2 කටාන ගන්නදී. දැන් PQ වල අගය හොයන්න තමයි මේ try එක. මම මේ පැත්තට විභේදනය කරාම සමතුලිත නම් ඉහළට විභේදනය කරාම විභේදන කොටස් වල එකතුව බිඳුවක් වෙන්න ඕන. එතකොට මම මෙහෙට විභේදනය කරාම එනවා මේ කෝණේ 60යි හැම එකම 60යි 4යි cos 60 4යි sin 60 ධන 18යි sin 60 ධන 6යි sin 60 ඍණ 2යි q sin 60 සමානයි බිඳුවයි sin 60 කැපිලා යනවා 16යි 18යි 28යි 28 සමානයි 2යි q q සමානයි 14ක් කියලා එනවා Q වලගේ 14ක් කියලා එනවා ඊට පස්සේ මේ පැත්තට විභේදනය කරාම තිරස්ව විභේදනය කරාම මේ පැත්තට විභේදනය කරාම 2 දාන 2i p දාන 4i p cos 60 ඍණ 6i p cos 60 ඍණ 2i q cos 60 ඍණ 18i cos 60 සමානයි බිඳුව මම Q ට ආදේශ කරෙත් නැහැ මොකද Q වලගේ හදිසියවත් වැරදුනෝති එතකොට මෙතන එනවා 2 දාන 2i p දාන 4i p cos 60 කියන්නේ 2i p 2 4i p නෙමෙයි මේක 4i p එක වුණාට මේවා 6i p නෑනේ 6 මෙතනත් 4i p නෑ 2i p විතරයි තියෙන්නේ sorry එක වැරද්දා මෙතන 4i cos 60 කියන්නේ 2i ඍණ 3i 6i cos 60 කියන්නේ ඍණ 3i ඍණ 2i q cos 60 කිව්වම cos 60 ර 2 කැපිලා කියලා q වලගේ 14යි ඍණ 18යි cos 60 කියන්නේ 9 සමානයි බිද්දුවයි මෙතනදී එනවා 2i 4i ගත්තා මෙතන එකක් එනවා ධන එකක් එනවා එතකොට 13යි 22යි p සමානයි 11ක් කියලා එනවා p වලගේ 11ක් කියලා එනවා ඔන්න ඔය විදිහට බලපද්ධතිය සමතුලිතයි ඊට පස්සේ අපිට කියනවා දැන් දැන් ED දිගේ සහ මෙන්න මෙහෙම දැන් අපිට මේ බලපද්ධතිය වෙනස් කරනවා ED දිගේ මෙමෙ AB CD EF ED දිගේ තියෙනවා ED ED දිගේ ED දිගේ තියෙන ED හා
මේ බලපද්ධතිය සමතුලිත වෙන විදියට ED බලයයි F EF බලයයි F ඔස්සේ ක්‍රියා කරන බල ෂඩාශ්‍රයේ කේන්ද්‍රය හරහා යන තනි බලයක් මගින් ප්‍රතිස්ථාපනය කරන මේ බල තුන අයින් කරනවා මේ බල තුන මොකද්ද බල තුන ED වලින් තියෙන බලයයි ඒ වගේම EF වලින් තියෙන බලයයි මේ බල තුන අයින් කරලා පද්ධතිය මේකෙදි මේ ලක්ෂ්‍ය හරහා යන තනි බලයකට තනි බලයක් යොදනවා මේ සමතුලිත වෙන විදියට එතකොට බල පද්ධතිය මත අපිට තියෙන්නේ මේ බලය තියෙනවා දෙකක් කියලා මේ බලය තියෙනවා හතරක් කියලා මේ බලය තියෙනවා හයක් කියලා එතකොට මේ බල පද්ධතිය සමතුලිතතාවයේ තිබෙන පරිදි මේ බල තුන වෙනුවට ඕහිදී බලයක් යොදනවා ඒ බලය මම F කියලා ගන්න බල පද්ධතිය සමතුලිතතාවයේ තිබෙන පරිදි ක්‍රියාකරන මේ දැන් ED EF AF ඔස්සේ ක්‍රියාකරන බල ෂඩාශ්‍රයේ කේන්ද්‍රයේ හරහා යන තනි බලයක් හා බල යුග්මයක් මගින් හා බල යුග්මයක් කියලා දාගන්න තනි බලයක් හා බල යුග්මයක් තනි බලයක් හා බල යුග්මයක් මගින් ප්‍රතිස්ථාපනය කරනු ලැබේ තනි බලයක් හා බල යුග්මයක් මගින් ප්‍රතිස්ථාපනය කරනු ලැබේ එවිට ලැබෙන නව බල පද්ධතියේ සමතුලිතතාවයේ පවතී තනි බලයක් හා බල යුග්මයක් මගින් ප්‍රතිස්ථාපනය කරනු ලැබේ බල යුග්මකුත් දානවා මේක සමතුලිත වෙන විදියට තනි බලයකට අමතරව බල යුග්මකුත් දානවා එතකොට මේක සමතුලිතයි සමතුලිතයි නම් මොකද්ද වෙන්න ඕන ඕනම දිශාවකට විභේදනය කරාම විභේදන කොටසල මේ x කියන බලේ නැතුව ඒක මං xy කියලා දෙකකින් හඳුන්වනවා ඒක ලේසියිනේ එතකොට xy හොයාගෙන සම්ප්‍රයුක්ත බලේ විශාලත්වයයි දිශාවයි හොයන්න පුළුවා ඕවල්දි ක්‍රියා කරන බල දෙකකුත් තියෙනවා දිශාවකුත් තියෙනවා එහෙනම් මේ බල දෙකයි යුග්මයයි g යුග්මයයි එක්ක මේක සමතුලිත නම් මේ පැත්තට විභේදනය කරාම මේක සමතුලිත නම් මේ දිශාවට විභේදනයේ බින්දුවක් වෙන්න ඕනේ. එතකොට x දාන 2 දාන 4යි cos 60 ඍණ 6යි cos 60 සමානයි බින්දුවයි. එතකොට එනවා x සමානයි 4යි cos 60 කියන්නේ 3යි. x දාන 2 දාන 2 ඍණ 3 සමානයි බින්දුවයි 4යි x සමානයි ඍණ 1යි. මේ පැත්තට විභේදනය කරාම y දාන 4යි sin 60 දාන 6යි sin 60 සමානයි බින්දුවයි. එතකොට y ධන 10යි sin 60 කියන්නේ 5යි මූල 3 සමානයි බින්දුවයි y සමානයි ඍණ 5යි මූල 3යි. එතකොට අවශ්‍ය සම්ප්‍රයුක්ත බලය අපිට එන්නේ මේ පැත්තට තියෙන ඇත්තම දිශාව මේ පැත්තට 1යි මේ පැත්තට 5යි මූල 3යි සම්ප්‍රයුක්ත බලය F කියලා ගත්තොත් F කියන්නේ 1 වර්ගය ධන 25යි 75යි 75ේ වර්ගමූලය 76 වර්ගමූලය මේක tan theta කියලා ගත්තොත් tan theta කියන්නේ 5යි මූල 3යි බෙදීම 1යි 5යි මූල 3යි විශාලත්වයයි දිශාවයි ඔන්න ඔය විදියට එනවා එතකොට මේ ලකුණු ටික ඔයගොල්ලෝ දාගන්න මොකද ඔක වෙන්න බෑ එතන ලකුණු 40ක් තියෙනවා ඒක ෆ්‍රී මම ඒක කියන්නම් මෙතන රූප සටහන අපිට මේ බල විභේදනය කරන ස්ටෙප් එකට 10යි මේ උත්තරේට 5යි බල විභේදනය කරන මේ ස්ටෙප් එකට 10යි මේ උත්තරේට 5යි
दहाई विस्साई तिहाई रूप सटान निवरदी वती नवाना हतलिहाई लाकुनु हतलियाक दीला तेना एकट इट पास से में कोट सटात लाकुनु दीला तेनावा हतलिहाक एक हतलिया दीला तेने मेक विभेदने करना कोट सट दहायाई एवाके में पैत्तर विभेदने कोट सट दहायाई विभेदने करने कर में एक स्वाई वला गे होयला मेके रूप सटान में मेकट पहाई संप्रयुक्त अमीनोमी ताम इवरण मेकट पहाई दहाय विस्साय तिहाय अपिट अहानवा तनिबाले विशालत्वय सोयान्न कियला क्रियाकरण तनिबाले विशालत्वय सोयान्न इतना थानी बाले विशालत्व इतराय नहीं हालती थानी बाले विशालत्व होयाने के लाहालती है ना तगड़ मेकट है पहाई पहाई के लादे लाकुन हातलिया बाले युग में विशालत्व है वो ना गोवटा गुड नारकने जीवला के आत फैन पुलवा इका हालने बाले युग में कुत्ती है ना බලයුක්මෙ නැතුව ඉතින් ඒක ගණන් ගන්න නැතුව ඕගොල්ලෝ මේක xy කියලා අරගෙන හැදුවනම් උත්තර ටික මේ විදියට වෙනවා හැබැයි ගාන වැරදි. ඒකයි මේ බලයුක්මයක් මම දැම්මේ ඇත්තටම යුග්මකුත් තියෙන්න ඕන. මොකද මේ ලක්ෂ්‍ය වටා ගත්තාම මේක ගූර්ණයක් පවතින නිසා කවදාවත් සමතුලිත වෙන්න බෑ. ඒ සමතුලිත වෙන්න නම් ඒක කැපිලා යන විදියට g බලයක් එන්න ඕනේ. ඒක දිශාව මේ දිශාව නෙමෙයි ඇත්තටම g වලට එන්නේ ඍණ දිශාව. මේ පැත්තට. ඔන්නයි විදියට एक कोट सहदुआ लकुन असुआ तेन एक संपूर्ण एट सेट पास अभी बल बी कोट सदनवाबीसी अणु एबी सामान हतराये एसी सामान तुनाये ऋचकोणी त्रिकोण बल तुना दील तेनवा बल तुन दिन दिशा वल्ट ये देखिए रूप सटान अंदिमु ए बी सी क्या त्रिकोणयाक ए कोणे अंश का अणुवाय ए कोणे अंशुवाक दिशा मेक मे विधि अटगामु ए बी सी त्रिकोणयाक तियेन्ने ए बी दिग हतराये बी सी दिग तुनाये एतकोट मेक पहाये कोणयाक अपिट गन्न पुलुवन मेक तीट कियला गत्तोत अत्तरवा तीट कियन्ने टैन तीट कियन्ने तुन बेदीम हतराय पहाय मेतन बल टीका तीयनवा ए बी दिगे तीयनवा बल गवा दाहताईपी बीसी दिगे तीयन बल गो पालवाईपी इवागे में सी ए दिगे बल गो तुनाईपी पद्धति क्रियाकरण थानी बल कटहा जी बल युग्मेकट तुल्यवेना මේක ඒ හරහා ක්‍රියාත්මක වෙන්න තනි බලයකටයි G බල යුග්මකටයි තුල්යයිලු එහෙනම් මේ බලපද්ධතිය මට ලියන්න පුළුවන් මේ බලපද්ධතිය ඒහිදී ක්‍රියා කරන තනි R බලයකුයි G බල යුග්මකුයි තයි තුල්යයි මේක තුල්යයි එහෙම වුණොත් මොකද වෙන්නේ ඒ වටා බලපද්ධතියෙන් ගූර්ණය සමානයි සම්ප්‍රයුක්තෙන් ගූර්ණය අරගෙන G වලගේ හොයන්න පුළුවන් ඒ වටා ගූර්ණය අරගෙන संप्रयुक्त बल होयान पुलवा मेक विभेदने कला संप्रयुक्त बल होयान पुलवा संप्रयुक्त बल विशाल संप्रयुक्त बल क्रियात्मक मित्र ए हरहा क्रियात्मक तनि बल को बलगूर ने कोई तीन इक विनी तन क्रियात्मक तनि बल तुल्यवेनो मुलिम मे आर लगे जीव लगे होयान कीनवा मम्मे पेतर विभेदने करावा संरचक देख एक्स वाई की
එතකොට x සමානයි 17යි p ඍණ 15යි p cos θ 17යි p ඍණ 15යි p cos θ කියන්නේ 4 බෙදීම 5යි 5යි ගත්තාම 3යි 5යි p ඉහළට විභේදනය කරාම y සමානයි මේකේ සංරචකය y සමානයි 15යි p sin θ ඍණ 3යි p 15යි p sin θ කියන්නේ 3 බෙදීම 5යි ඍණ 3යි p සමානයි 9යි පාග්යාම 6යි p කියලා 5යි p 6යි p කියලා සංරචක දෙක එනවා संप्रयुक्त बल आर वाले संप्रयुक्त बल आर क्या आर क्या मे पेत्र पहाक मे पेत्र दुलाहा संप्रयुक्त बल आर सामान पहे वर्गे दुलहे वर्गे वर्ग मूले दहतुनाफ क्या टेन एलफ सामान दुलाहा पहाय उन्नोकवा संप्रयुक्त बल एक मिनमे आर बल जी बल युग्मे हुए ए वटा गूर्रे गो ඒ වටා ගුර්ණයේ g සමානයි මෙතනින් එනවා 15p cos θ ගෙන් සංරචකයක් එන්නේ 15p sin θ වාරයක් 4a 15p sin θ වාරයක් 4a කියලා 15p sin θ කියන්නේ 3 බෙදීම 5යි 4a මෙතනින් කැපුණාම 5 බෙදුවාම 3යි නමයයි නමය 18යි 36යි PA කියලා එනවා. බල යුග්මේ 36යි PA කියලා එනවා. එතකොට ඔකට ලකුණු දෙetti මේක විභේදනය කරන කොටසට මේක අනිවාර්යයෙන්ම මේ විදියට ලියන්න අවශ්‍ය නැහැ. රූප සටහනට ලකුණු පහක් දීලා තියෙනවා අඳින නිවැරදිව. මේ විභේදනය කරන 5යි P කියන එකට 10යි 12යි P කියන එකට 10යි සම්ප්‍රයුක්ත බලයේ විශාලත්වය 13යි p කියවක් වෙනවනේ p වර්ග 13යි p කියන එකට ලකුණු 5යි මේකට 5යි 10 10 20යි 25යි 30යි 35යි ඒ වගේම මෙන්න මේ sin θ නිවැරදිව ගන්නවට 5යි ලකුණු 40ක් දීලා තියෙනවා මේ කොටසට ඊට පස්සේ ගූර්ණ ගන්න කොටසට ලකුණු 10ක් දීලා තියෙනවා. එතකොට මේ සම්පූර්ණ බෝඩ් එකේ තියෙන ටිකට ලකුණු 50යි. ඊට පස්සේ ගාන කියනවා එනයින් සම්ප්‍රයුක්ත බලයේ ක්‍රියා රේඛාව AB ට D දී හමු වෙනවා. ඇත්තට මේක එතකොට මේ බල දෙක සම්ප්‍රයුක්ත බලයේ ක්‍රියා රේඛාව tiyenne dab lakshaya d waldi yanawa etakota aanata koneya apita samprayukta balaya attatama liyanna puluwam me deka wenuwata tiyana tani balaya widiyata gattaama eka me pattaata tiyana sanrachaka widiyata gattot meheta tiyenawa 5p balayak e wageema me pattaata tiyenawa 4p balaya edota e wata bala paddhatiyen gurne samaana e wata samprayukten gurne nisa e wata बल पद्धति गूर्णे सामान एवट संप्रयुक्त गूर्णे निशा जी की सामान जी एवट मेक बल पद्धति मे आर बल आई जी बल आई संप्रयुक्त गूर्णे की हतर आई पी बलिंग बल पद्धति मे दिख मित्र सामान एवट संप्रयुक्त गूर्णे हतर आई पी वार एडी इतना एडी दिग सामान मेक PA 36යි PA පීට පී කැපිලා ගිහිල්ලා 18යි 9යි A කියලා AD වලගේ 9යි A කියලා එනවා ඒ වගේම
AD දිග හොයන්න කියලා තියෙනවා ඒක 9යි. එතකොට ওই සුළු කිරීම කරනවට ලකුණු තව 10ක් දීලා තියෙනවා. ගූර්ණ ගන්නවට 5යි මේකට 5යි. තව ලකුණු 10ක් දීලා තියෙනවා. එතකොට මෙතන 50යි. මෙතන 10යි. තාම ගාන ඉවර නැහැ. දැනට ලකුණු 60යි. ඊට පස්සේ ගාන කියනවා තවද සම්ප්‍රයුක්තය B හරහා යන පරිදි. දැන් බලපද්ධතිය අපිට ලකුණු කරන්න පුළුවා. බලපද්ධතිය කියන්නේ මම මේ රූප සටහන ඉදබදී නිසා මේම එකක් පොඩියට අඳිනවා. දැන් සම්ප්‍රයුක්ත බලය ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මෙතන 9ක් දුරකින්. මේක 4යිනේ 9ක් දුරකින් D තියෙන එක තියෙනවා AB. මෙතන 9යි A දුරක්. සම්ප්‍රයුක්ත බලය ක්‍රියාත්මක වෙන්නේ මේ පැත්තට තියෙනවා 4යි P බලයක් 5යි P බලයක්. සෝරි 5යි P බලයක් මේ පැත්තට තියෙනවා. වැරදුනානේ. මේ පැත්තට 12යි P නේ. 12යි P නේ. එතකොට මෙතන එන්නේ ගූර්ණේ වැරදි. මේක 12යි P කියලා එන්නේ. 12යි P කැපුණාම මේක 3යි A කියලා එන්නේ නේ. AD දිග 3යි A කියලා එන්නේ. AD දිග 3යි A කියලා එන්නේ. ඇත්තට මේක මෙතන තියෙන 3යි A දුරකින් 4යි A ට ඇතුලෙන් මේ පැත්තට 5යි P මේ පැත්තට 12යි P සංරචක දෙක මේක තමයි සම්ප්‍රයුක්ත බලය පෙර බල පද්ධතිය. එතකොට ඒක තමයි තනි බලය. ඇත්තටම තියෙන තනි බලය මේක සංරචක විදියට වෙන්නේ මෙහෙම තියෙන බල දෙකක් නැත්තම් සම්ප්‍රයුක්ත බලය මේ පැත්තට තනි බලය විදියට 13යි P කියලා දාන්න පුළුවා. ආනත කෝණය ඇල්ෆා ඇල්ෆා කියන්නේ 12 බෙදීම් 5යි කිය. B හරහා යන පරිදි සම්ප්‍රයුක්තය B හරහා යන විදියට. එතකොට ඇත්තම සම්ප්‍රයුක්තය B හරහා යනවලු. එතකොට සම්ප්‍රයුක්තය B හරහා යනවා නම් ඒක යන්න ඕන අනිවාර්යයෙන්ම 13යි P කියන බලය G නෝට් කියන බල පද්ධතියට එකතු කරනවා. මෙන්න මේ G නෝට් කියන බල යුග්මයක් එකතු කරාම බල පද්ධතිය B හරහා යනවලු. G නෝට් කියන බල යුග්මයක් එකතු කරාම ඒ බලපද්ධතිය G හරහා ඒ සම්ප්‍රයුක්ත බලය B හරහා යනවලු. එතකොට මේ G නෝට් වල අගේ හොයා ගන්න ඕන කියලා කියන. එතකොට මට ලියන්න පුළුවන් මෙන්න මේ නව බලපද්ධතියේ සම්ප්‍රයුක්තය B හරහා යයි නම් එම සම්ප්‍රයුක්තයේ විශාලත්වය 13යි P දිශාව BC ට tan ඉන්වර්ස් 12 බෙදීම් 5 කෝණයක් ආනත දිශාව. ඒක තමයි මේ දක්වලා තියෙන්නේ. ඒ වගේම අපිට අහන්නේ G නෝට් වල විශාලත්වයයි දිශාවයි. මේක අහන්නේ නැහැ. මේක මම විස්තර කරලා ලිව්වට G නෝට් වල ගන්න B වටා ගූර්ණ ගන්නවා. B වටා ගූර්ණ ගත්තාම එනවා G නෝට් සම්ප්‍රයුක්තේ B වටා යනවා නම් මේකේ ඔක්කොම ගූර්ණයේ බිඳුවයි. මේක එනවා 13IP cos alpha ගෙන් එන්නේ 13IP sin alpha. නැත්තම් සංරචක විදියට ගත්තොත් 13IP sin alpha කියන්නේ මේක 12IP වෙන්න ඕන. 12IP වාරයක් ඍණ 12IP. ඍණ 12IP වාරයක් දුර A G නෝට් වල අගෙනවා 12IP A කියලා. G නෝට් වල අගෙනවා 12යි P A කියලා. අන්න ඒකට ලකුණු 10ක් දීලා තියෙනවා. මේ ගූර්ණ ගන්න වලට 5යි මේකට 5යි. ලකුණු 10ක් දීලා තියෙනවා. එතකොට අන්තිමට 20යි. මේ කොටසට ලකුණු 70ක් දීලා තියෙනවා. මොනාල් ප්‍රශ්න අන්තිම කොටස අපිට හදාන්න පුළුවන් ওই විදියට නැතුව G නෝට් වලගේ ওই විදියට කියන්නේ නැතුව මම දැන් ආපහු මේ ටිකත් මකන්නම්. මම ඒක ආපහු කියලා දෙන්නම් සමහර ළමයින්ට ඒක අමාරු වෙන නිසා. මෙන්න මේම මේම තියෙන බලපද්ධතිය ABC. මෙතන තියෙනවා මෙන්න මේ වගේ තැනක තමයි D තියෙන්නේ. සම්ප්‍රයුක්ත බලය කලින් සම්ප්‍රයුක්ත බලය 13IP කියලා තියෙනවා. මේ සම්ප්‍රයුක්ත බලය මට B-ට ගෙනියන්න ඕනද? බීට ගෙනියන විදියට බල යුග්මයක් එකතු කරන්න ඕන බල යුග්මනේ අහන්නේ. මම එහෙම හිතන්නේ නැතුව මේ සම්ප්‍රයුක්ත බලය බීට ගෙනියනවා. සම්ප්‍රයුක්ත බලය බීට ගෙනිච්චාම
මම මෙන්න මේ බීට ගෙනියන්න ඕන කරනකොට මේ 13p වෙනුවට සන්තුලනය වෙන 13p වෙන බල දෙකක් දානවා. එතකොට මෙන්න මේ බලයයි එකතු වෙලා පද්ධතිය මත බල ගූර්ණයක් හදනවා. ඒක මට ලියන්න පුළුවා. මේ විදියට මම රූප සටහන් ටිකක් පොඩියට අඳිනවා. මෙතන සම්ප්‍රයුක්ත බලය තියෙනවා 13p කියලා. ඒ වගේම මේ දෙක අතර ලම්බක දුර හොයා ගන්න. එතකොට මේ දෙක අතර ලම්බක දුර එන්නේ මෙතන දුර a මේ කෝණය ඇල්ෆා. හැබැයි එතනදී පොඩි කේස් එකක් යනවා. හැබැයි ඒකත් ලොකු ෂූ එකක් නෑ. මේක ඇල්ෆා එකිනෙකට ඇල්ෆා කෝණකින් හරි ඇල්ෆා අනතයිනේ ගැටලුවක් නෑ. මේ ලම්බක දුර වෙන්නේ මේක. එතකොට මේ ලම්බක දුර වෙන්නේ a sin ඇල්ෆා. ලම්බක දුර වෙන්නේ මෙතන ලම්බකයක් ඇඳා මේක ඇල්ෆා නම් a sin ඇල්ෆා. එතකොට මේකෙන් යුග්මේ ගූර්ණය එන්නේ මේ පැත්තට. යුග්මේ ගූර්ණය එන්නේ ඔය පැත්තට 13යි p වාරයක් a sin ඇල්ෆා. a sin ඇල්ෆා කියන්නේ මට මතක නැහැ. ඇල්ෆා කියන්නේ tan alpha කියලා අපි ගත්තේ. tan alpha කියලා ගත්තේ 12 බෙදීම 5යි නේ. ඔව්. sin alpha කියන්නේ 12 බෙදීම 13යි. එතකොට එනවා 12යි pa කියලා බලය. එතකොට මේ දිශාව නෙමේ. එහෙනම් බලපද්ධතිය එතකොට අපිට එන්නේ ඇත්තටම බලපද්ධතිය එන්නේ මෙන්න මේ විදියට. මෙතෙන්දි ක්‍රියාත්මක වෙන 13යි p කියලා සහ මේ පැත්තට 12යි PA කියලා බල යුග්මයක්. එහෙනම් බලපද්ධතිය බීහිදී ක්‍රියාත්මක වෙන තනි බලයකට තුල්්‍ය වන පරිදි තුල්්‍ය වීමට නම් මම මේක වචන ඉලියනම් කියන එක බීහිදී ක්‍රියාත්මක වෙන තනි බලයකට තුල්්‍ය වෙනවා නම් තුල්්‍ය වෙන්න නම් මෙන්න මේ 12යි PA කියන බලගූර්ණය කැපිලා යන්න ඕන. එහෙනම් එකතු කරන්න ඕන බලගූර්ණයක් G0 කියලා බලගූර්ණයක් එකතු කරොත් මේ එකතු කරන්න ඕන බලගූර්ණය වෙන්න ඕන මේකයි මේකයි කැන්සල් වෙන්න G0 වල අගය සමානයි 12යි PA වෙන්න ඕන දිශාව මේ පැත්තට. මෙතන දිශාවත් දක්වන්න ඕන. ඔන්න ඔය විදිහට තමයි මේ තර්කය කරන්න වෙන විදිහකට. පූර්ණ ගැනීම නැතුව වෙනස් විදියකට තර්ක කරොත් ඕක.